පුංචිම පුංචි දෙයක් කියන්න ඕන. ගොඩක් බැරෑරුම් වචනයක්. ආදරය. මම දන්න, මම කතා කරන ගොඩක් අය, ඒ විතරක් නෙමෙයි, ඔයා මම ආදරේ හොයනවා. ඒත් ගොඩක් අය හොයන්නේ ආදරේ වෙනස්ම විදියකට. ආදරේ පස්සෙන් යනවා. මට ආදරේ කරන්නේ නැහැ. මාව හොයලා බලන්නේ නෑ. මොකටද? වෙන කෙනෙක් ඔයාට ආදරේ කරනවා, ඔයා හොයලා බලනවා වෙනුවට ඔයා ඔයාට ආදරේ කරන්න. එකම එක විනාඩියක්, වැඩි කාලයක් ඕනේ නෑ. එකම එක තප්පරයක් කල්පනා කරලා බලන්න. ඔයා ඔයාට ආදරේ කරනවද කියලා. ඔයා ඔයාට ආදරේ කරන දවසට මුළු ලෝකෙම ඔයාට ආදරේ කරයි.